హాయ్ రెసిన్ లవర్స్, రెసిన్లోని గెస్ట్ బ్యాక్ ఫీజ్ కనుకున్నాను కళ్ళ బలం. అప్పు అది మేసందా పావిచి కానీ క్యూబ్ షేప్కి మోల్డ్ ఎక్క తవ అప్పుడ మే వగే ఆర్టిఫిషియల్ గ్రాస్ ఎక్కువ తోన కరణం ఈలంగట అప్పుడ ఓన కరణం మిన్న మే వగే లీ గెస్ బ్యావిక్ ఈలంగట మే వగే లుమినస్ కుడి ఎక్కువ తోన కరణం తవ అప్పుడ ఓన కరణం మిన్న మే వగే సిప్పి కటు මුලින්ම අපි රෙසින් මික්ෂර් එක හදා ගන්නවා. ඊට පස්සේ හදාගත්ත රෙසින් මික්ෂර් එකේ තුනී ලේයර් එකක් මෙන්න මේ කියුබ් එක ඇතුළට දා ගන්නවා. ඊට පස්සේ කියුබ් එක මේ විදිහට හැමීට කරකවන්න ඕනේ රෙසින් මික්ෂර් එක පතුල හැම තැනටම යන විදිහට. ඊට පස්සේ හීට් ගන්න එකක් භාවිතා කළා අපි මේකේ තියෙන බබල්ස් ටික අයින් කරගන්නවා. දැන් අපි ලුමිනස් කුඩු චුට්ටකුත් මේ විදිහට යටට ඉහ ගන්නවා. ඊළඟට රෙසින් මික්ෂර් එක වේලෙන්න කලින් අපි සිප්පි කටු කිහිපයක් තෝරලා අරගෙන පතුලේ තියාගන්න ඕනේ. මේ විදියට කියුබ් එකේ පතුල වැඩි හරියක්ම වැහෙන විදියට සිප්පි කටු අපි තියාගන්නවා. ඊළඟට අපි මෙන්න මේ ආටිෂර් ග්ලාස් එක අරගෙන කියුබ් එක ඇතුළට දාගන්නවා. ආටිෆිෂල් ග්‍රාස් දාගන්න කලින් තවත් රෙසින් ලේයර් එකක් අපි පතුලට දාගන්නවා. හරි තුනී ලේයර් එකක් දාගත්තා නම් ඇති. හීට් ගන්න එකෙන් නියම්බබස් ටික අයින් කරගන්නවා. ඊළඟට අර වෙන් කරගත්තු ආටිෆිෂල් ග්‍රාස් එකෙන් පොඩි කෑලි අරන් මෙන්න මේ විදියට පතුලින් තියාගන්නවා. ඒක ඔයාට කැමති ඩිසයින් එකට තියාගන්න පුළුවන්. ඊළඟට අපි ලී ගැස් බෑව අරගෙන මෙන්න මේ විදියට පරිස්සමින් කියුබ් එක ඇතුළට දාගන්නවා. නැවතත් අපි රෙසින් ලේයර් එකක් මෙන්න මේ විදියට දාගන්න ඕනේ. ගැස් බෑවගේ ඇඟ දිගේ වැටෙන විදියට දාගත්තොත් තවත් හොඳයි. දැන් මෙන්න මේ නිර්මාණය පැය 24ක් සෙට් වෙන්න තියන්න ඕනේ. පැය 24කට පස්සේ අපි තවත් ලේයර් එකක් මෙන්න මේ විදියට දාගන්නවා.
හීට් ගන් එකක් භාවිතා කරලා අරයන බුබුලු ටික අපි මෙන්න මේ විදිහට අයින් කරගන්නවා. තවත් පැය 24ක් අපි මේක සෙට් වෙන්න තියන්න ඕනේ. අපි කියුබ් එකෙන් භාගයක්ම පිරෙන්න දැම්මේ ට්‍රාන්ස්පේරන්ට් කලර් එකෙන් රෙසින්. දැන් අපි ඉතුරු භාගයේ මෙන්න මේ කලර් එක ඇඩ් කරගත්තු රෙසින් වලින් දාන්නයි යන්නේ. හදාගත්ත තවත් රෙසින් මික්ෂයකට මෙන්න මේ වගේ කලර් එකෙන් බිඳුවක් අපි ඇඩ් කරගන්නවා. ඒක හොඳින් මික්ස් කරාම අපිට මෙන්න මේ වගේ ලස්සන කලර් එකක් තමයි එන්නේ. හදාගත්තේ කලර් රෙසින් එක අපි දැන් පරිස්සමෙන් මෙන්න මේ විදිහට දාගන්න ඕනේ. හීට් ගන් එක මේ විදිහට අල්ලලා ඒකෙත් ඇති වෙන බුබුල් ටික අපි මෙහෙම අයින් කරගන්නවා. තවත් පැය 24ක් මේක මේ විදිහට සෙට් වෙන්න තියන්න ඕනේ. අපි දැන් ෆයිනල් රෙසින් ලේයර් එක දාගන්නයි යන්නේ. ඒක මේ විදිහට පරිස්සමෙන් කැස් බෑවව සම්පූර්ණයෙන්ම වැහෙන විදිහට දාගන්න ඕනේ. දැන් අපි පැය 24ක් මේක සෙට් වෙන්න තියෙනවා. පැය 24කට පස්සේ අපිට පුළුවන් මේක ඩිමෝල්ඩ් කරගන්න. මේක ටිකක් මෝල්ඩ් එකෙන් ගලවන්න හරි අමාරුයි. ඒ හින්දා අපි මේ විදියට මෝල්ඩ් එක ඇතුළට වතුර දාලා මේක ටිකක් පුරුල් කරගෙන මෝල්ඩ් එකෙන් එළියට ගන්නවා. මේක ටිකක් පරිස්සමෙන් එළියට ගලව ගන්න ඕනේ. ඩිමෝල්ඩ් කරගත්තට පස්සේ අපිට හම්බුනේ මෙන්න මේ වගේ ලස්සන රෙසින් ආට් එකක්. ඉතින් මේ තියෙන්නේ අපේ රෙසින් ආර්ට් එකේ ෆයිනල් ලුක් එක. ඔයාලටත් මේ වගේ ආර්ට් එකක් කරගන්න ඕන නම් අපේ රෙසිනා Facebook page එකට message එකක් දාන්න.